ලංකා හමුදාවයි එල්ටීටී සංවිධානය අතර සන්නද්ධ ගැටුම අවසන් වෙලා අදට වසරක් පිරෙනවා. නමුත් සමාජයේ කතා බහක් තියෙනවා සන්නද්ධ ගැටුමට මූලිකව කියම් දේශපාලන කාරණා පිළිබඳ ඊතරම් සාකච්ඡාවක් දැන් සමාජයේ සිද්ධ වෙන්නේ නැහැ කියලා. ඒ පිළිබඳව ඔබේ අදහස මොකක්ද? නැත්නම් මම පෞද්ගලික විශ්වාස කරන දේ තමයි ඔය දේශපාලන කාරණා කියන එක මම දැන් ලංකාවේ යම් විදියකින් අතිශෝක්තියට නැගුණු භාවයක් පේනවා. प्रधानम हेतु एलटीटी संविधान सन्नद्ध हकिया सन्नद्ध संविधान ये पेन्न को विशाल दक्षता सार्थकत्सा पूर्वनाजे यम मत अके ओंगे मत यम उड तनक अगेन देशपाल अत्र देशपाल न्यायपात्र उडम तनट ओंगे इलीम गेन ओंड पुलवना एक रजगत्मकम समट सत्यवासेन नति दुग्गन यम विशाल सन्नद्ध बल अक्तना उड़ल के नहीं हेके अति देवन का विविध स्वेच्छा संविधान मेरा बुद्धिमत उन संधान रीट न्यायिक अवबोधक विजय मार्क्सवादे सह एम कार्यक लिबरल मुदम अदास्कर ओन मेघ दायकत्ता एल टी टी संविधान युद्ध में शक्ति तीन मुहते सिद्ध मुखा दिमचंता मेहमद अवश्यन नुसलका नुसलकमी मिमन प्रश्न अकेकने दिवल जनता मेनमे दुर्गन मेनमे अभिलाषक यमाकार निर्माण भी मत सिद्ध अद एल टी टी संविधान नतिवे ममीता ये यथार्थ ने वलंग लेकिन एल टी टी संविधान युद्ध मुहूर्ते देशपालन देशपालन संवादे न्यायपत्र सह युद्ध पशु देशपालन संवादे न्यायपत्र दासी मम ये मुहूर्ते प्रश्न ये साकाचार बंद कर दासी मम मेहि तमगत करो ये तमि इधन से असु हते इंदुलांका गिरीसुम असंकरण तेक्कम एल टी टी संविधान तावकालिक एल टी टी संविधान हेर अंसु संविधान अद्वा एक इंदुलांका गिरीसुम अति कर धातु व्यवस्था संशोधन पलासभा क्रमे ओन के प्रश्न तिबन वायकिन दुर्गन विधि सह अभिलाष अंत विशुद्ध वाक्य सह पीलिग मिथन पिली मुगत एकम संविधान कटिकालीनो पिलीगन पशुकालीनो नुपिलग एकम संविधान एल टी टी संविधान पमन एल टी टी संविधान ईट विनस तीन उनके अभिलाष इत बरपदल ऐना विनम राज्य एक दुर्गन विली वल सीमा इकमो आगे एक एक राज्य विसदागनी विसदागनी नुहकिया एल टी टी संविधान मेम क्या देशपालन विसदुमकी कारण अत कव नियोजन ऐन ओमिक पिटस्तर ओम पिटस्तर मिनम राज्य अद विनम राज्य पराजयलाधीन लंका विनदल पक्ष सियालम लंका वामांचिक पक्ष लंका जाति गट संबंधी अम्माकार दिवल जनता हितक विशुद्धमें सीलम संविधान सह बुद्धिम पीलगा विशुद्धन पलास भाग में अद प्रयात्मक एक बलता एक पुलिस बलता इतना एल टी टी संविधान इलूदे इलूदे लगना दिवल जनता यदा असू हतम कॉले विन देशपाल पक्ष इलूदे लभी पलास भाग में ममता मे कर्म दिखम सलका बल विस्मित विशुदीत संवर्धने सह सर्रागति प्रश्न विशुदी मम हिता प्रादेशी एककंट कर बलैदी विशुदील अभी कथाकर यमाकार मंगिता विशाल प्रमाण प्रादेशीय बलबेदी मत अपनी सागत मंकिया लंका सागच्चा आवेम संधि प्रवेश आवे एम मध्य बलैदी मिगन बेल्जियम मोडले कीन दिखता यार मध्य बल बेदी वैन कारण मगिन मगिन मे विशाला अमार संवर्धने पीलिबंद संवर्धने लबागत राज्य पीलिबंद पसुदी अद्यकी अभी पेन्नुंकर वा मध्यगत राज संवर्धने वा इकमा इतकोट ऐसा उतुन संवर्धने वस्ते हेम संवर्धने अम्मा कालगत विशेष कौरुद्योग उद्योगी ममता आश्चर्य बलापुर विशेष नहीं बला देवन कार्य नगनीर प्रदाते मूलिक यलिता भाषा कंपनी मतलब मंगिता अद प्रश्न आती है मिलती है गुड नगिल सरना प्रश्न कला प्रश्न एक मध्यम राज्य तीर मध्यम राज्य एपू तीर जाते मतलब वेदगर में कौन अत्यम
දෙමළ ජනතාව දුර්ජනක විදිහට මතු කළ ඒවලට දැන්ට අපිට තියෙන ව්‍යුහාත්මක දේවල් මම විසඳු. උදාහරණයක් විදිහට දෙමළ භාෂාව රාජභාෂාවක් කියලා. මම පෞද්ගලිකව විශ්වාස කරනවා ඇත්තටම තමන්ගේ තමන්ගේ භාෂාවෙන් වැඩ කරගන්න තියෙනවා නම් ඒක මිනිහට තියෙන ඉතාමත්ම හොඳම අවස්ථාවක්. ඉතින් උන්ට දෙමළ ජනතාවට ඒක අහිමි වෙලා තියෙනවා නම් තිබුණා යම් කාලයක් ඒක අපි ඒක දුක් වෙනවා. අද තියෙන කේද වාචක කියනම අද ඒක නීතිගත වෙලා තියෙනවා. ඒ ක්‍රියාත්මක කිරීමේ අඩුවක් මම පිළිගන්නවා. ඒක ඇත්ත. හැකි ඉක්මනින් යුද සමය අතීතයට ගත කරන්න. යුද සමය පිළිබඳ දෙතුන් පැත්තකින් කියන්න. එකක් මේ යුද මොහොතේදී සිංහල ජනතාවගේ පැත්ත නැත්නම් දකුණු පැත්තෙන් දිගින් මේ යුද මිනිසුන්ට අත්‍යවශ්‍යයි. ඉතින් යුද මිනිසුන්ට අත්‍යවශ්‍යයි කියන්නේ අපි කඩුව එළියට ගන්න ඕන කියන එක. කඩුව පාවිච්චි කරන්න. හැබැයි යුද්ධය අවසන් වූ වහාම අපි ශිෂ්ටාචාරගත මිනිස්සුන් ඒ කඩුව නැවත කොකුවට දාන්න මතක තියාගන්න ඕන. දැන් ඊට යුද්ධය අවසන් වුණාන් පස්සෙත් අපි කඩුව වලනවා ඒක පිස්සුවක්. කියන්නේ යුද මොහොතේදී කඩුව අතට ගත්තේ නැත්නම් ඒක තියෙන නිවටකම සම මොඩ. යුද්ධය අවසන් වුණාන් පස්සේ කඩුව ආපහු කොකුවට දාගත්තේ නැත්නම් එතන තියෙන උද්දච්චකම එතන තියෙන අසිස්තම. ඉතින් ඒ නිසා දකුණ තීරණය කරන්න ඕන ඉක්මනින්ම කඩුව කොපිය දාගන්න. ඒක පළවෙනි කාරණා අපේ පැත්ත. අනිත් පැත්තේ උතුර. දැන් දෙමළ ජනතාවගේ පැත්තෙන් ඔවුන්ගේ සිහිනයක් බිඳවටන ඒක වේදනාත්මක දෙයක් වෙන්න පුළුවන්. හැබැයි මේ සිහිනය බිඳවටනයන් පස්සේ ඒක ප්‍රායෝගිකව ක්‍රියාත්මක කරන්න බැහැ කියන එක අවබෝධ වුණාන් පස්සේ නැවත සිහින පස්සේ එල්ලෙමින් යම ඥානාන්විත දෙයක් නෙමෙයි. ඔවුන් සිහිනෙන් දැන් ඔවුන්ගේ ලද අත්දැකීමෙන් ලද අත්දැකීමෙන් ප්‍රයෝජනට ගන්න ඕනේ මේ සිහිනෙන් මිදෙන. මේ සිහිනෙන් මිදලා මේ ප්‍රායෝගික දේශපාලන යථාර්ථයන් එක්ක බද්ධ වෙලා දකුණත් සමග සුවද වීම තමයි වඩාත් හොඳ. මම නිදසුනක් ජාත්‍යන්තර නිදසුනක් කියනවනම් 1961 65 අතර ඇමරිකානු සිවිල් යුද්ධයෙන් පස්සේ ඇමරිකාවේ උතුර සහ ඇමරිකාවේ දකුණ සංහිඳියාවකට ගිය අතරම දකුණට දකුණේ හමුදාවට නායකත්වය දීපු කිම් ලී පවා ඔවුන් ඔහු පවා කිව්වේ ඉක්මනින් අපි දැන් උතුරත් එක්ක සමාදාන වෙන්න ඕන. ඔවුන් පරාජය වුණා. පරාජය වුණ කණ්ඩායම අපි ඉක්මනින් මහා ඇමරිකාවට එකතු වෙන්නේ. ඔවුන් දෙමළ ජනතාවත් මම දැන් තීරණය කළ යුතුයි මහා ශ්‍රී ලංකාවට එකතු වෙන්න. ඒයින් තොරව මම හිතන්නේ තවදුරටත් බිදුවාදී කියන යාමෙන් ඔවුන්ට සුගතියක් අත්වන්නෙත් නැහැ, රක්ත සුගතියක් අත්වන්නෙත් නැහැ. කිව්වොත් ඒ සඳහා දකුණේ රාජ්‍යයට කළ හැකි දේ පිළිබඳ ඔබ නිර්වචන කරා. මම පළවෙනිම කියන්නේ ඒ අර සහජීවනයේ මෙතන ආවිද. ඒ කියන්නේ ඔවුන්ට සංවර්ධනයේ අර්බුදයේ තියෙන සංවර්ධනයේ අර්බුදයේ පිළිවෙසෙන්ද ඕන. ඒ වගේම දැන්ට තියෙන නීති ක්‍රියාත්මක වෙන්න ඕන. ඔවුන්ට සහනයක් දෙන්න ඕන. සහනයක් දෙන්න තැනට යන්න ඕන. මොකද නැවත අලුත් ව්‍යවස්ථාපනවනවට වඩා තියෙන දේවල් ක්‍රියාත්මක කළ යුතුයි. ඒ වගේම තමයි සංවේදීභාවය. මේ ප්‍රදේශයට මොනවද අලු කියන ක්‍රියාත්මක වෙන්නේ. මේ සියල්ලම අමතක මුළු රට සම්බන්ධයෙන්ම නීතියේ ආධිපත්‍ය තහවුරු ක්‍රමයක් ඇති වෙන්නේ. ඇත්තටම මම පෞද්ගලික විශ්වාස කරන දෙයක් තමයි ලංකාවේ ඇතිවෙච්ච අවාසනාවන්ත සිදුවීම් සියල්ල වැඩි දෙයක් ඇති වෙලා තියෙන්නේ නීති ආධිපත්‍ය ක්‍රියාත්මක නොවීම. ඒ කියන්නේ රජය පැත්තෙන් සිදු වෙන. ඒ මිසක් ඒවල ජාතීන් ඉලක්ක කරගත්තු දෙයක් හෝ පන්ති ඉලක්ක කරගත්තු දෙයක් ප්‍රදේශ ඉලක්ක කරගත්තු දෙයක් තිබුණ නැහැ. පක්ෂ ඉලක්ක කරගත්තු දෙයකට වඩා තිබුණේ නීති ආධිපත්‍ය වෙලා හරියට ක්‍රියාත්මක වුණා නම් මේ ප්‍රශ්නය අවාසනාවන්තත්වය නැති වෙන්නේ නැහැ. ඒ නිසා ඒ පිළිබඳ අනිවාර්යෙන් අවධානය යොමු කළ යුතුයි.